Sand texture, wall painting. හායි ළමයි, මං අද ඔයාලට අරගෙන එන්නේ වෙනස්ම විදිහේ පේන්ට් එකක්. මේකට කියන්නේ සෑන්ඩ් පේන්ටින් කියලා. ඒ කියන්නේ වැලි වලින් හදලා තියෙන පේන්ට් එකක් තමයි මේක. අපි දැන් මේක අල්ලලා බැලුවට පස්සෙත් අපට පේනවා මේකේ සෑන්ඩ් නැත්තම් වැලි තමයි තියෙන්නේ කියලා. මේ සෑන්ඩ් ටෙක්ස්චර් එක අපි ගොඩක් යූස් කරන්නේ රෆ් සර්ෆේස් එකක් දෙන්න ඕනි වෝල් වලට. ඉතින් මේක කොහොමද අපි පේන්ට් කරන්නේ කියලා එන්නකෝ බලන්න යන්න. මෙන්න මේ තියෙන්නේ ඇප්‍රූව් වෙලා ආපු සාම්පල් ටික. එතකොට මෙන්න මේ විදිහට තමයි අපි පේන්ටින් එක කරන්න ඕනි. මේකේ තියෙනවා මිලි 3ක් 3.5ක් වගේ තික්නස් එකකට තමයි මේ පේන්ටින් එක කරන්න ඕනි. මේ ටෙක්ස්චර් එක හරිම ලස්සනයි පේනව නේද? හරියට නිකන් මේකත් කොල්ලොන්ගේ රැවුල වගේ. ලස්සනයි. හැබැයි නිකන් අල්ලද්දි නිකන් කුරු කුරු වෙනවනේ. මේකත් නිකන් අන්න ඒ වගේ තමයි. මේ තියෙන්නේ අපි යූස් කරපු මැටීරියල් එක. මේකේ ඉන්ස්ට්‍රක්ෂන් වල තියෙනවා කොහොමද මික්ස් රේෂියෝ එක වෙන්න ඕනි, කොහොමද මික්ස් කරගන්න ඕනි කියලා. අන්න ඒ විදිහට මික්ස් කරගෙන අපි මෙන්න මේකෙන් ස්ප්‍රේ කරගන්න තමයි තියෙන්නේ. අපි මුලින්ම පේන්ටින් එකක් කරන්න කලින් ඉන්ඩක්ෂන් එකක් තියලා ලේබර්ස් වලට කියලා දෙනවා කොහොමද පේන්ටින් කරන්න කියලා. අන්න ඒ විදිහට කරලා එයාලා කරපු සාම්පල් ටිකක් තමයි මෙන්න මේ තියෙන්නේ. ඉතින් මේ වගේ වෙනස්ම වීඩියෝ බලන්න මාව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න.